ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ Unix command ගැන. මේ GitHub වීඩියෝ සීරීස් එකට ඇයි මේ Unix command? ඉතින් GitHub එක අපි වැඩ කරනකොට අපිට Unix command ඕනේ වෙනවා අපේ directory එක handle කරගන්න. හරි. දැනට ඔයාලට Git එක ගැන GitHub ගැන idea එකක් නැහැ කියලා අපි හිතමුකෝ. ඒක අමතක කරන්න. අපි දන්නවා මීට කාලයකට කලින් ඒ කියන්නේ අපි දැන් මේ පාවිච්චි කරන කම්පියුටර් එකේ තියෙන graphical user interface එක එන්න කලින් අපි පාවිච්චි කරේ CLI එකක්. එහෙම නැත්නම් command line interface එකක්. කොහොම වුණත් මේ වෙනකොට අපි දැන් පාවිච්චි කරන graphical user interface එක ගන්නේ. එතකොට මේ graphical user interface එකේදී අපිට ඕන දෙයක් ක්ලික් කරලා අපිට අවශ්‍ය directory එකට යන්න පුළුවන්. new folder එකක් හදා ගන්න පුළුවන් clicks කිහිපයකින්. ඉතින් මේක ගොඩක් user friendly. but අපි කලින් පාවිච්චි කර CLI එක එහෙම නැත්නම් command line interface එක මේ විදිහට නෙමෙයි වැඩ කරේ. ඒක තනිකරම අපිට තිබ්බේ command type කරලා අපිට ඕන වැඩ කරගන්න. command එකකින් තමයි අපිට folder එකකුත් හදන්න වෙන්නේ. ඉතින් මෙන්න මේ command line interface එකේ තිබ්බ සමහර commands. අතර මේ command line interface එක ගැන දැනුම ගොඩක් වැදගත් වෙනවා අපිට GitHub ගැන කතා කරනකොට සහ මේ GitHub එක වැඩ කරනකොට. එතකොට දැන් මේ Unix command එහෙම නැත්නම් මේ command කියන්නේ මොකක්ද කියලා idea එකක් ඔයාලට තියෙනවා. command කියන්නේ command line interface එකේදී අපි use කරන commands. ඒ කියන්නේ command line interface එකේදී අපිට ඕන වැඩ කරගන්න අපි පාවිච්චි කරන commands. සරලවම පුංචි code එකක්. හරි. ඔයාලට මේක ගැන වැඩිදුරටත් කියවන්න පුළුවන්. මගේ medium blog article එකක් මම publish කරලා තියෙනවා Unix command ගැන. ඔයාලට ඒක කියවන්න පුළුවන්. මම මෙතන උඩින් card එකක් විදිහට link එක දාලා තියෙනවා. ඊට අමතරව මගේ description එකෙත් මේකේ link එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මම අද මේ වීඩියෝ එකේදී මේ ගැන කතා කරන්නේ මේ blog article එක base කරගෙන. හරි. දැන් අපි try කරලා බලන්න යන්නේ අපිට වැදගත්ම වන commands කීපයක්. හරි. මම මුලින්ම කතා කරන්නම් මේ make directories කියන command එක ගැන. මේ make directories කියන එක පාවිච්චි කරලා අපිට පුළුවන් අලුත් directory එකක් හදාගන්න. directory එකක් නැත්නම් අපිට සරලවම කියනවා නම් අපිට අලුත් folder එකක් හදාගන්න පුළුවන්. මේ make directory කියන command එක. ඒ කියන්නේ mkdir කියන command එක පාවිච්චි කරලා අපිට පුළුවන් අලුත් directory එකක් හදාගන්න. හරි. මම ඒක මෙහෙම කරන්න. මම මේක ඔයාලට command line interface එක කරලා පෙන්නන්න. ඉතින් මම use කරන්නේ Mac එකක් නිසා මගේ terminal එකේම මට මේක use කරන්න පුළුවන්. ඔයාලට මේ commands ඔයාගේ command line interface එකේ try කරලා බලන්න පුළුවන්. හරි. මම මේ විදිහට මගේ terminal එකට ආවා. හරි. මගේ terminal එකේදී මට මුලින්ම මම කරන්නේ හරි. මම ඔයාලට කතා කරනවා කියලා මුලින්ම කිව්වේ make directory එකනේ. ඊට කලින් චුට්ටක් මෙන්න මේ command එකත් ඔයා බලලා ඉන්න. change directory කියන එක. මේකත් අපිට වැදගත් වෙනවා. මේකෙන් අපිට පුළුවන් folders අතර move වෙන්න. ඒ කියන්නේ අපි හිතමුකෝ අපිට යන්න ඕනේ desktop එකට කියලා desktop folder එකට කියලා. එහෙම වුණොත් අපිට cd desktop කියලා cd space desktop කියලා type කරලා අපිට desktop එකට move වෙන්න පුළුවන්. හරි. හරි. හිතන්න මට දැන් යන්න ඕනේ cd desktop කියන folder එකට. හරි. ඔයාලට පේනවා නිසල් ගුණවර්ධන MacBook එකේ desktop කියන folder එකට යා move වුණා. ඒ කියන්නේ cd command එක පාවිච්චි කරලා අපිට සරලවම directory එක අපි දැන් ඉන්න current directory එක change කරන්න පුළුවන්. හරි. මම දැන් ලෑස්ති වෙන්නේ මේකේ අලුත් directory එකක් හදන්න. හරි. mkdir කියලා ගැහුවා. space එකක් තිබ්බා අපේ directory එකේ name එක. Git tutorial කියලා මම දෙන්න. හරි. මේ විදිහට දීලා මම අලුත් directory එකක් හදාගත්තා. හරි. දැන් අපි අපේ desktop එකට ගිහින් බැලුවොත් එහෙම. අපි බලමු මේ directory එක හැදිලා තියෙනවද කියලා. right. ඔයාලට පේනවා මෙන්න මෙතන අලුත් directory folder එක හැදිලා තියෙනවා. Git tutorial කියන එක. හරි. දැන් මම ලෑස්ති වෙන්නේ මේකට move වෙන්න. cd මට පුළුවන් අහපව් git
ටියුටෝරියල් කියලා ටයිප් කරලා ඒ ඩිරෙක්ටරි එකට මූව් වෙන්න. දැන් මම ඒ ඩිරෙක්ටරි එකට මූව් වුණා. හරි. ඔන්න ඔය විදිහට තමයි අපිට මේ කමාන්ඩ් දෙක යූස් කරන්න පුළුවන් වෙන්නේ. හරි. දැන් අපි බලමු මෙතනින් අපිට තවත් වැදගත් වෙන කමාන්ඩ්ස් මොනවද තියෙන්නේ කියලා. හරි. මෙතනින් අපිට කතා කරන්න පුළුවන් අපි ඉන්න කරන්ට් ඩිරෙක්ටරි එක සමහරවිට අපි ඉන්න කරන්ට් ඩිරෙක්ටරි එක අපි දන්නේ නැති වෙන්න පුළුවන්. අන්න ඒ වගේ අවස්ථාවක අපිට පාවිච්චි කරන්න පුළුවන් pwd කියන එක. මේ කමාන්ඩ් එක පාවිච්චි කරලා අපිට පුළුවන් අපේ කරන්ට් ඩිරෙක්ටරි එකේ නේම් එක print කරගන්න. හරි. ඒකත් අපි try කරලා බලමු මෙතන pwd. right. ඔයාලට පේනවා අපි ඉන්න කරන්ට් ඩිරෙක්ටරි එකේ path එකම යා පෙන්නනවා. user Nisal ගුණවර්ධන desktop git tutorial කියන ඩිරෙක්ටරි එකේ තමයි git tutorial කියන ෆෝල්ඩර් එකේ තමයි මම මේ වෙනකොට ඉන්නේ. හරි. හරි. මම මෙතන කතා කරලා ඉවර නැහැ. අපිට මේ ls කියන කමාන්ඩ් එකත් ගොඩක් වෙලාවට github වලදී වැදගත් වෙනවා. ඒ වගේම move කියන එකත් වැදගත් වෙනවා. හරි. මම මෙහෙම කරන්න. මම මෙතන තව ඩිරෙක්ටරිස් දෙකක් විතර හදා ගන්නම්. හරි. git1 කියලා එකක් අපි හැදුවා. ඊට පස්සේ mkdir2 කියලා එකක් හැදුවා. right. හරි. අපි දැන් try කරලා බලමු මේකේ තියෙන ෆයිල් ලිස්ට් එක ගන්න. හරි. ඔයාලට පේනවා මේකේ තියෙන ඩිරෙක්ටරි ලිස්ට් එක. මෙතන තියෙන ඩිරෙක්ටරි ලිස්ට් එක අපිට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මේකේ තියෙන ෆෝල්ඩර්ස් ගන්න අපිට මෙතන බලා ගන්න පුළුවන් git1 git2 කියලා. හරි. දැන් අපි බලන්න යන්නේ අපි කොහොමද අලුත් ෆයිල් එකක් හදාගන්නේ කියලා. අපි තුන් මට යන ටෙක්ස්ට් ෆයිල් එකක් හදා ගන්න ඕනේ. ඒක අපි කොහොමද කරන්නේ? හරි. ඒක අපි කරන්නේ touch කියන කමාන්ඩ් එක පාවිච්චි කරලා. touch කියන කමාන්ඩ් එක දුන්නා. ඊට පස්සේ අපේ ෆයිල් එකේ නේම් එක දුන්නා. මම file.txt කියලා දෙන්නම්. හරි. එක ෆයිල් එකක් හදුනා tutorial එකේ. හරි. මම ඊට අමතරව තවත් ෆයිල් එකක් හදන්නම්. file2.txt. හරි. මට දැන් හිතමු අපිට ඕනේ Java ෆයිල් එකක් වගේ හදාගන්න කියලා. java.js. right. ඔය විදිහේ මම ෆයිල්ස් කීපයක් මෙතන හැදුවා. හරි. දැන් මම ලෑස්ති වෙන්නේ මෙතන තියෙන ls එක හපව ගන්න. හරි. ඔයාලට පේනවා මෙතන ෆෝල්ඩර්ස් දෙකක් පෙන්නනවා. ඊට අමතරව ෆයිල්ස් කිහිපයකුත් අපිට පෙන්නනවා. ඉතින් Unix command ගැන අද වීඩියෝ එකකින් අපි කතා කරපු දේවල් ටික ඉවරයි. ඔයාට මේ Unix command ගැන තවත් Google search කරලා මගේ පල්ලා description එකේ තියෙන resources පාවිච්චි කරලා ඉගෙන ගන්න පුළුවන්. හරි. අපි එහෙනම් ඊළඟ GitHub tutorial වීඩියෝ එකෙන් හම්බ වෙමු.